Hello everyone, welcome to the program Short but Sweet. ඔයාගේ ඉංග්‍රීසි දැනුම ප්‍රදර්ශනය කරන්න අවශ්‍ය කරන වාක්‍ය රටාවක් කියලා දෙන්නයි මේ සූදානම් වෙන්නේ. ඔයාගේ තරහ දරුවෝ පිටින් යවන්න එපා. ඔයාගේ තරහ මගේ පිටින් යවන්න එන්න එපා, හරිද? මෙන්න මේක හරියටම කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලායි අද දවසේදී මම මේ පාඩමෙන් ඔයාට කියලා දෙන්නේ. එහෙමනම් සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා හොඳින් නරඹන ශ්‍රවණය කරන ඔයාට හැම දෙයක්ම හොඳින් ඉගෙන ගන්න පුළුවන්. Take it out on. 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 මෙන්න මේ විදිහට ඔයා ප්‍රැක්ටිස් කරන්න මුලින්ම. Take it out on කියලා කියන තරමට ප්‍රැක්ටිස් කරන්න. Take it out on. මේක ක්‍රියාපදයක්සේ සමස්තයම පාවිච්චි කරන්න ඕනි. ඔන්න විස්තරේ දාලා තියෙනවා. To unleash. To unleash. Unleash කරනවා කියන්නේ මුදා හරිනවා. මුදා හරිනවා. දැන් බල්ලෙක් එහෙම ගැට ගහලා ඉඳලා ලිහනවට කියන්නේ ඕක. To unleash one's anger. කෙනෙකුගේ තරහවට කියනවා anger කියලා. කෙනෙකුගේ තරහව මුදා හරිනවා. on මත කවුරු මතද? a person or thing other than the one that caused it. කවුරු හරි වරදක් කරනවා. තරහව අවසනවා. ඉතින් එයා මත හෝ ඒ දේ මත තරහව පිට කරන්නේ නැතුව ඔයා ඒක වෙන කෙනෙක් මත තරහව පිට කරනවා. ඔයාට කවුරු හරි බනිනවා. ඔයාගේ බොස් බනිනවා. එක්ක නෝන මහත්තයා හරි කමන්නේ බනිනවා. දැන් මෙයත් එක්ක ආපහු තරහ පිරිමහ ගන්නේ නැතුව ළඟ තියෙන කෝප්පයක් පිගානයක් පොළවේ ගහනවා. එහෙම නැත්තම් ළඟ තියෙන දොරකට ගහනවා, බිත්තියකට ගහනවා. ඒකත් තරහ පිරිමහ ගැනීමක්. එහෙම නැත්තම් ළඟ ඉන්න වෙන කෙනෙකුට බනිනවා. මෙන්න මේ වාගේ අවස්ථාවකදී තමයි අපි මේක පාවිච්චි කරන්නේ. Take it out on. Don't take it out on me. Don't take it out on me. දැන් මේ වාගේ වෙලාවට අපිට නිකරුණේ කවුරු හරි බනිනවනම්, අපි පිටින් අනුන්ගේ තරහව යවනවනම්, අපි ඉතින් නැලවිලා කියලා හරියන්නේ නෑනේ. අපි පොඩ්ඩක් සද්ද දාලා කියන්න ඕනේ. කොහොමද? Don't take it out on me. මගේ පිටින් තරහ යවන්න එපා. Don't take it out on me. ඉතින් එකපාරම කියා ගන්න බෑ. පුරුදු වෙන්න කියන්නේ ඒක තමයි. පුහුණු වෙන්න ඕනේ. Don't take it out on me. Don't take it out on me. I'm not responsible for this. මම මේකට වග කියන්නේ නෑ. I'm not responsible for this. Don't take it out on me. I'm not responsible for this. මගේ පිටින් තරහා යවන්න එපා. මම මේකට වග කියන්න ඕනේ නෑ කියන එකද කියන්නේ. Don't take it out on me. I'm here to support you. මම මෙතන ඉන්නේ. I'm here. මොකටද? To support you. ඔයාට සහයෝගය දක්වන්න. Then don't take it out on me. ඔයාගේ කේන්තිය මම පිට යවන්න එපා. මම මෙතන ඉන්නේ ඔයාට සපෝට් කරන්නනේ. මේක එකපාරේ කියාගන්න බැරි අය දැන් කේන්ති අරන් ඇති. ඉතින් ඒගොල්ලන්ට මම කියන්නේත් ඕකම තමයි. Don't take it out on me. When you are stressed ආතතිය. When you are stressed ඔයා ආතතියෙන් නම් ඔයා එසේ ඉන්න විට try උත්සාහ කරන්නේ not to take it out on your loved ones. ඔබ ආතතියෙන් ඉන්නා විට ඔබේ ආදරණීයන් මත ඔබේ තරහව කේන්තිය මුදා නොහරින්නට උත්සාහ කරන්න. When you have a tough day, අමාරු දවස tough day. When you have a tough day at work, when you are hectic, you are normally stressed, then you should not take it out on your colleagues. Colleagues කියන්නේ යාළුවෝ. ඔයාට වැඩ අධික දවසක් තියෙනකොට ඒ කේන්තිය ඔයාගේ යාළුවෝ මත මුදා හරින්න එපා. When you have a tough day at work, you should not take it out on your colleagues. I didn't do anything. මම මොකුත් කළේ නෑ. To lose your temper. To lose your temper. මේ වචනේ loss නෙවෙයි. මේක කියවන්නේ lose කියලා. Lose one's temper. ඒක ඉංග්‍රීසියේ යෙදුමක්. ඔබේ සිතේ සංසුන්කම කියන්න තමයි your temper කියලා මෙතන යොදලා තියෙන්නේ. ඔයාගේ හිතේ සංසුන්කම නැති වෙන්න මම මොකුත් කළේ නෑ. I didn't do anything to lose your temper. So, you don't take it out on me. ඉතින් ඔයාගේ තරහ මගේ පිටින් යවන්න එපා. ඔයාගේ හිතේ සැනසෙල්ල නැති වෙන්න මම මොනවත් කළේ නැහැ. ඉතින් ඔයාගේ තරහ මගේ පිටින් යවන්න එපා.
I didn't do anything to lose your temper. So you don't take it out on me. It's not my fault. It's not my fault. ඒක මගේ වරද නෙවෙයි. You don't take it out on me. You don't take it out on me. ඔයා මේ තරහව මගේ පිටින් යවන්න එපා. It's not my fault. You don't take it out on me. She's innocent. එය අහිංසකයි. You don't take it out on her. උඹේ තරහව ඒකෙ පිටින් යවන්න එපා. ඔහොම කියනවා නේද වැඩිහිටියෝ. එයා අහිංසකයි. ඔයාගේ තරහව එයා පිටින් යවන්න එපා. She's innocent. You don't take it out on her. ඔන්න අපි remember කියන ක්‍රියාපදය ඇතුලේ හැංගිලා තියෙන do කියන helping verb එක එළියට අරගෙන මෙහෙම කියනවා. මෙතන ක්‍රියාව අවධාරණය කිරීමක් කරලා තියෙන්නේ. You do remember. ඔයා මතක තියාගන්න not to take it out on yourself. කේන්තිය ඔයාගේ පිටින් යවා ගන්න නැති වෙන්න ඔයා මතක තියාගන්න. When things go wrong. කොයි වෙලාවටද ඒ වෙන්නේ? When විතර things go wrong. හොඳට මතක තියාගන්න go wrong කියන එකේ තේරුම fail කියන තේරුම. අසමත් වෙනවා, අසාර්ථක වෙනවා. එහෙනම් when things දේවල් go wrong අසාර්ථක වෙනකොට අපි කරන කියන දේවල් අසාර්ථක වෙනකොට ඔබේ කේන්තිය ඔබ පිටින්ම යවා ගන්න එපා. You do remember not to take it out on me when things go wrong. දැන් ගොඩක් අය එහෙමත් අපට කියනෝනේ. ඔයාගේ තරහ මගේ පිටින් යවන්න එපා. When things go wrong. ඔයාට දේවල් වරදිනකොට, ඔයා කරන කියන දේවල් ඔයාට වරදිනකොට, අසාර්ථක වෙනකොට ඔයාගේ කේන්ති මගේ පිටින් යවන්න එපා. ඔයා ඒක මතක තියාගන්න. You do remember not to take it out on me when things go wrong. ඔහොම කියලා අපි තව පොඩි අවවාදයකුත් දෙනවා. You do remember not to take it out on yourself when things go wrong. යම් දේවල් අසාර්ථක වෙනකොට වරදිනකොට ඔය කේන්තිය ඔයා පිටින්ම යවා ගන්න එපා. Try to learn out of that. ඒකෙන් ඉගෙන ගන්න බලන්න. And move forward. ඒකෙන් ඉගෙනගෙන ඒ වරදින් ඉගෙනගෙන ඉදිරියට යන්න. You do remember not to take it out on yourself when things go wrong. Try to learn out of that and move forward. ඉතින් ඔච්චර දේවල් කියා ඉන්න බැයි නා මෙන්න මෙහෙම කියලා දාන්නනේ. Don't take it out on your wife. You don't take it out on me, right? මේ ඔයාගේ කේන්තිය මගේ පිටින් යවන්න ඉන්න එපා. හරිද? You don't take it out on me, right? Don't take it out on my children. Don't take it out on my children. මගේ ළමයි පිටින් ඔයාගේ කේන්තිය පිටිමහන්න දෙන්න එපා. Don't take it out on the others. ඔයාගේ තරහ අනිත් අය පිටින් යවන්න එපා. Don't take it out on the others. When she is scolded. මේ නම් passive voice වාක්‍යයක්. මොකද්ද කියලා තියෙන්නේ? ඇයට බනින විට. When she is scolded. When she is blamed by someone else. Okay? She often takes it out on her children. පේනවනේ? Take නෙවෙයි takes. When she is scolded, she often ඇය නිතරම takes it out on her children. ඇය ඇගේ කේන්තිය ඇගේ දරුවන් පිට මුදා හරිනවා. ඇගේ දරුවන් පිටින් යවනවා. When she is scolded, she often takes it out on her children. ඔච්චර දේවල් කියා ඉන්න බැයි නම් අනේ මෙන්න මේක පාඩම් කරගන්න. Don't take it out on me. Don't take it out on me. You don't take it out on me. ඔයාගේ කේන්තිය මගේ පිටින් යවන්න එන්න එපා. එහෙමනම් ඔයාට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාවට එන්න. කම්මැලි නොවි පුහුණු වෙන්න. මම කියන විදිහට වැඩ කරන්න. අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි.